මේ වීඩියෝ එක බලන්න කලින් ඔබ subscribe කරලා like කරලා share කරන්න. මේ වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න කියලා ඔබට ආරාධනා කර සිටිනවා. Rabu samping ini itu, ganak apa headnya? Api koran ganek kok hamat? Api paham? Khususnya itu nanti api high level dekat. Ini mana? Tang smart tama gana? Khususnya salah kila terakhir itu. Meti ini smart tama. Ini mana? Kawan kaya itu tapi eh pihitan mata smart tama. Meti ini pariyal okan. Ini di laksa pariyal okannya. Mene meyak karing laksa dekakin pariyal okannya hata ganu. Api petiye meda dar api andi ini meten. Peti yang mendadar ya api yang ini meten, itu orang memang api yang dagat taham, mendakwa merekaw, mendakwa merekaw api, mendiraranya, mana mendakwa, merekaw api yang ini lebur uang, mendakwa merekaw api yang ini, meyakari, orang peti yang mendadar, peti yang paral, kita nunggu peti yang paral meka kia, meten ina mendakwa api rekaw, me, eh apa teraranya, peti yang diga, me peti yang paral. Peti pala, mereka peti di kapi mereka antar kat tu. Kita nak mereka antar peti pala di kat tak kira mana mereka raksasa, mereka peti mereka hat. Mereka kira na, deh tamai api upaya ukur kan? Mana mereka peti piya? Mereka ni peti piya. Mereka tu nak berhenti, bawa kita kerana api. Mereka, mereka peti tak, mereka anit peti. Mana mereka marah? Mana mereka dia tarat peti arat? Esok rumah kerana ikan. Tanah ini dia, orang nama ini dia, tamai. Pariyalo pun ini mereka di laksa. Ni tadi apa yang kita dapat? Eka laksa pariyalo kan? Daruan. Eka laksa pariyalo kan ini dia. Mereka eka laksa yang bihi dene rail parawan. Mana mereka akar? Mana mereka akar? Apa gatot? Mana mereka peti ada? Orang nama ini dia peti pilihan tempat mahagudak pen nas matam berkicu ni sa peti pilihan tempat macam itu poli dak kapi tiada mana peti pilihan. Ah? Ita sese mana mereka pilihan yang paling hebat? Mereka peti mana mereka hari itu mana meten? Apa meten dia itu? Kayak awas siras reka itu kan? Meti ini peti meten. Ini peti petak nama mehemai. Ara mehemai petak nama mana meka? Mehemai apa itu ganap nara? Utapu itu. Eh mana tu peti meh petak nama mehemai utapu itu kan? Ni kambati ini. Lelat tapi meti dia ramai bawa kita kran. Lelat macam mahatak ke neti ni sah lelat tapi samaan ini main yang dah main mana mehemai mekan? No, nana lelat ara petak. Lelai mahat ni, mek mek mahat ni tu abis sampai ni tiyan ni. Lelai leter nama mihmai, petiat nama mihmai. Di laksa pariyab, mek eka laksa pariyab. One point perspective PP, mek two point perspective tiyan. Metanai metanai. Mene mek mene mek mula dar mende kanu ah, api peti andi ni hati barang. Kita ikhwaning mami dekaran awa. Peti andi ni kota, api mudi mami bawa kita kerana mene mek de. Mee bana, mee mana mee petiye pramana itu harian na, mana mee akarin kiri hitan lepo, orangno ya akarin, mee petiye pramana itu harian na, orangna beragan lepo. Hari itu meta na, meta ni anti makona, otta na, mee udah anti makona meta, orangno ini dia ta. Kotuwa kapi gahagan, mana mana meta ni ngai kotuwa gahagan, orangno ini dia ta. Mana mee akarin, orangno ini kotuwa mangai anda kata, mee petiye andi mee ikat kramaya pamanai. Loket ini kami kerana ini meterada lesi kerana orang terang tiada puluang. Orang itu anugerah itu, betul lesi kerana kau bantu kami ini kerana. Mereka petiye pilihan itu, bukan poli idak negeri. Mereka petiye pilihan tapi mereka idak gan. Mereka mereka barang mereka pada dekat. Mereka pada mereka itu mereka mereka idak kena mana? Mereka idak kena. Jadi mereka idak kapri tiada gan. Pula mereka dekunya koi tika kasan. Tika kembali pula permainan kari bukan tiada. Mereka mereka itu dua orang samaan dua orang mereka ini. Lakukan kerana mana mereka api rekawat dahagan. Dahagan mana mereka rekaw api mudi mandi. Mereka rekaw ini mereka, mereka hari ini nih, sama ni mereka hari bagai nih, mereka rekaw. Jadi mereka petir peti itu pun mereka hata mereka hata mereka rekaw. Oh, naya mana tenaga mereka pihitan dapat.
ඒ අපිට පේන කෝණය අනුව ඔබ ඉන්නව කෝණය අනුව මෙන්න මේ ආකාරයෙන් අපිට මේක අඳින්න පුළුවන් මෙන්න මේ රේඛාව මම මෙතෙන්ට අරන් අඳිනවා සාමාන්‍ය මේ තරම් වගේ වෙයි කියලා හිතාගෙන ඔන්න මෙහෙම මං ඇඳා මේ රේඛාව ඊට පස්සේ මෙතන ඉඳලා මේක මේ දක්වා ඔන්න මං යා කරා හරිනේ ඊට පස්සේ මේ පැත්තට මම මේ දක්වා යා කරා මෙතන ඉඳලා මම මේ දිග පෙට්ටිය දිග පැත්ත මේ දක්වා යා කරා මෙතන ඉඳලා පෙට්ටිය පල්ල පැත්ත ඊට වඩා චුට්ටක් අඩුයිනේ ඔහොම රේඛාව ලියුම් කවරේ වගේ රේඛාවත් රේඛා දෙකේ පැත්තට ගහන මෙතනම තව චුට්ටක් උඩින් මේ හරියෙන් තිතක් තියන හරිය කෙනින් මෙතන මේ තිතේ ඉඳලා මෙන්න මේ මෙතනින් මෙහා පැත්තට ඉඳලා මේ තිතේ ඉඳලා මෙතනින් මෙහා පැත්තට ඉඳලා මේ කොනට මේ සුළ ඔහොම තියලා ඔහොම ගහ ගන්න මෙන්න ඔබට ඕන කරන පෙට්ටිය එනවා ඊට පස්සේ මෙන්න මේ අනවශ්‍ය රේඛාවල් ටික මෙහෙම මකලා දාන්න මේ ටික මකලා දාන්න අපි බලමු මේ ඒකලක්ෂ පරයාලෝකනේදී මෙතන මේ පෙට්ටිය අපිට කොහොමද අපි අඳින්නේ කියලා මෙන්න මේක පෙට්ටිය සහ ලෑල්ල අපිට තියෙනවා අඳින්න. අපි බලමු පෙට්ටිය අඳින්නේ කොහොමද කියලා. ඔන්න ඒක ලක්ෂ පරයාලෝකණයේදී අපිට හරි කෙලින් මෙන්න මේ ටික අහු වෙන්න මම මෙන්න මෙහෙම අඳිනවා. පෙට්ටියක් නේ. මේ ටික මෙන්න මෙහෙම අහු වෙන්න අඳිනවා. ඔන්න ඔහොම මං අඳිනවා. ඔය බලන්නකෝ. ඔන්න ඔය විදිහට මම මේ පෙට්ටිය ඔන්න අඳිනවා ඔන්න. මෙහෙම දෙයක් උගලන්ට අරගන්න පුළුවන් නේ රුල තියලා හරි. ප්‍රියයන් අඳින්න පුළුවන් නම් හොඳයි. නැත්නම් මුල තියලා හරි අඳින්න. මෙන්න මේ මෙන්න මෙතන මේ පියනට මං යම් ඉඩක් අරිනවා. මෙච්චර විතර ඉඩක් අපි අරිනවා. කොහොම. ඊට පස්සේ මෙතන ඉඳන් මේ වගේ දුරක් ලකුණු කරන්න සෙන්ටිමීටරයක් විතර ඔන්න ඔයගේ දුරක් දුරවල් දෙකක් වගේ දෙපැත්තෙන් මෙහෙම ලකුණු කරලා මෙන්න මෙහෙම අඳින්න තියෙන්නේ. බොහොම පහසුයි. ඉතමත් ලේසි මේ ක්‍රමවේදය. පස්සේ මෙන්න මේ රේඛා ටිකම කරලා දාන්න. මේ පෙට්ටියේ දිග පැත්ත නම් මෙහෙමයි. මෙන්න මේ පළල පැත්ත නම් මෙන්න මේ හරි මැදින් වගේ මෙහෙම ඉතත් තියාගෙන මෙහෙමයි ඉතින් ඔය පැකින් එක අඳින්න මෙතන මුඩට මෙහෙම අරගෙන ලියුම් කවරේ වගේ මේ දක්වා මෙතන මේ තිතයි මෙන්න මේක අහුවෙන මෙතනින් මෙහා ටික මේ දක්වා ඔහම අඳිනවා මෙන්න ආයි තමයි මේ පැත්තට හෝ මේ පෘෂ්ඨයේ මේ දෙපැත්තේ පෘෂ්ඨ නැතුව අඩු වැඩි වශයෙන් හෝ දෙපැත්තේ පෘෂ්ඨ නැතුව මේ හරියට මේ වගේ දකින්න අය ලෑල්ල අඳිනකොට මේ ක්‍රමෙම ඉතනක පල්ල පැත්තට කියලා මේ ලෑල්ල අඳින්නේ අපි එතකොට මම අපි යෝජනා කරනවා මෙන්න මේ තියෙන මේ කොලේ හරියට මෙතන සෙන්ටිමීටරයක් විතර මෙන්න මේ ආකාරයෙන් ලකුණු කරන්න කියලා. ඕන උඩෙම ලකුණු කරත් කමක් නැහැ. පස්සේ හැබැයි පුදු වෙන්න. සෙන්ටිමීටර 1යි සෙන්ටිමීටර 2යි. මෙතන සෙන්ටිමීටර 8ක් හෝ 9ක් වගේ හිටින්න අපි ලෑල්ල ලකුණු කරමු. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ දුරක් එන්න. ඊට සමාන උතුරක් මෙහෙන් ලකුණු කරගන්න. සෙන්ටිමීටර 1යි 2යි මේ මෙතනම ගත්තු සෙන්ටිමීටර ගන්න මෙතෙන්ට ලකුණු කරන්න. ඊට පස්සේ මෙන්න මේ රේඛාව බොහොම ලාවට පැන්සලෙන් අඳින්න තදට අඳින්න එපා. මොකද මේ මත ද්‍රව්‍ය ටික තිබ්බට පස්සේ මම ඔයාලට පේන්න ඕන නිසා ටිකක් තදට අඳිනවා. ඒනට එහෙම අඳින්න එපා. ලාවට ඇඳ ගන්න මෙතන මැකෙනවා මේ රේඛා. තනින් තන මැකෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ රේඛාව අඳිනවා. මේ බලන්න. මේ ආකාරයෙන් අපි මෙහෙම අඳිනවා. මෙතනත් මේ රේඛාව අපි මෙන්න මෙහෙම හරියට මේ රේඛා මත මේ අඩුවල තියලා අඳින්න මෙහෙම. අතින් අල්ල තද කරලා මේකත් උරු වෙන්න ඕන. මෙතන ඉඳන් හරියටම සෙන්ටිමීටරයක් මෙහෙම. මෙහෙම කෙලින් අඳින්න. සිරස්ව මේ පැත්තත් එහෙමයි සෙන්ටිමීටරයක් විතර මෙහෙම අඳින්න. මේ සෙන්ටිමීටරයක් විතර මෙහෙම අඳින්න. මෙතන සෙන්ටිමීටර 3ක් විතර වගේ එහෙම නැත්නම් අඟලක විතර දුරක් නැත්තම් සෙන්ටිමීටර 3ක් විතර දුරක් වොන්නම ලකුණු කරලා මේ පැත්තට තියෙන දුරක් මේ පැත්තට සෙන්ටිමීටර 3ක් විතර මෙහෙම ලකුණු කරලා මෙහෙම මෙහෙම අඳින්න. ඔන්න පර්යාව ලෝකනේ සහිත ඔන්න ලෑල්ල ඇදෙනවා. ඔය මේ ටික පස්සේ මකර දාලා මේ රේඛාවත් මැකිනෝ තැනින් තැන මෙතන ද්‍රව්‍ය ටික ඇදෙනකොට මේ මට්ටමින් විභාගයට ලෑල්ල ඇඳහම හොඳට ඕම ප්‍රමාණවත් ළමයි මේ මට්ටමින් අඳින උස අතර එනවා නම් කොලේ උස අතර මේ විදිහටම මෙහෙම අරන් අඳින්න. උස අතර එනවා නම් මේ කොලෙන් තුනෙන් එකක් වගේ දුරක් වගේ හිටින්නනේ. ලෑල්ල තුනෙන් එකක වගේ දුරක් හිටින මෙහෙම අඳින්න පුළුවන් මේ ආකාරයෙන්. උස අතර නම් ඕගලන්ට ද්‍රව්‍ය ටික ඇඳින්න එන්නේ. ඕගල එක එක තැන තී ඉන්නේ. ඒ තැන අනුව තමයි ඒක තීරණය වෙනස් වෙන්නේ. හොඳයි.
අපි බලමු මේ පෙට්ටිය පාට කරන්නේ කොහොමද කියලා. මම මේ පෙට්ටිය මේ අතර ඇඳ අනිත් පැත්තටත් මම අඳිනවා. මේක හැබැයි ටික දවසක් මේ ඇඳහම මෙහෙම කොටුක ගහින්න ඕනේ නැහැ. උගලන්ට මෙන්න මේ විදිහට අඳින්නත් පුළුවන්කම ලැබෙනවා. මේ බලන්න. මෙන්න මේ මැද රේඛාව ගැහුවා මම මේ පැත්තට අඳින පෙට්ටිය. මැද රේඛාව ගැහුවා. මේ පැත්තට මෙහෙම ඇඳා. මේ පැත්තට මෙන්න මෙහෙම ඇඳා. වයියකුව දිගැරලා වගේනේ. මේ දිගැරිච්ච වයියකුව. මෙතනින් මේ පැත්තට මෙහෙම ඇඳා. මේ පාදේ මිට වඩා කෙටි නේ. දෙපැත්ත පාද. මෙතනින් සිරස්ස මිට වඩා අඩු වෙන. පල්ල පැත්ත මිට වඩා අඩු වෙන්න ඕන. මෙච්චර දිගට ගන්නේ නැහැ අපි. දිගට ගන්න එපායි පල්ල ඒ නැහැ ආකාරයෙන් බලන්න මෙන්න මෙතනින්. මේ ආකාරයෙන් මෙහෙම ඇඳා. නේ. මේ දෙක කොහෙද හරි එකතු වෙන. හොඳටම පේන්න තියෙන අඩුයි කියලා. මෙහෙම අඳින්න එපා. මේක මේ මිට වඩා මෙහෙම හොඳටම මේ අඩු විත්තිය පිටිපස්සට යන්න යන අඩු විත්තිය පේන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ ඉතින් මෙන්න මේ රේඛාව නේ. මෙහෙ අඳින්න එපා. සමහර මෙහෙ අඳිනවා. මෙන්න මේ මෙතෙන් හරි මේ පොයින්ට් එක තියලා මේ අගුල මෙන්න මෙහෙම කරකැවෙන්න ඕනේ මේ කිට්ටුවට. ආ. මෙන්න මෙතෙන්ට හරියටම මේ පැන්සල තියලා හරියටම නැහැ. උගල මෙහාට මේව කරලා මේ අරිට අඳින්න. මෙතෙන්ටත් ආයෙ තියලා උගල මෙතෙන්ට හේතු ගල්ලා අන්න මේ මෙහාට එන්න මෙහාට බල කරලා පොඩ්ඩක් මෙන්න මේ හරියට වගේ අඳින්න. ආ. මෙන්න මෙතෙන් තිත මේ හරි මැද ටිකක් මෙහෙන් මෙහෙම තිත තිබ්බා. ඔන්න මෙන්න. ඔන්න මෙහෙම අඳින්න පුළුවන් මෙතෙන් දී තිත තියාන. තයිපනි මේ හුරුව අනුව මේ පෙට්ටිය ඔබට ඇඳ ගන්න පුළුවන් වේවි. ඔන්න ඔය විදිහට මේ පෙට්ටිය අපි ඇඳා. මේක අපි පාට කරන්නේ කොහොමද කියලා බලමු. ඔයගොල්ලන් සුදු පාට පරදාසින් ඔකාපු පෙට්ටියක් නිසා මහා ගොඩක් වෙන පාට යෙදීම අවශ්‍ය වෙන්නේ නැහැ. අපි අලු පාට, ලානිල් පාට වගේ දෙයක් අපි ගනිමු. එතකොට මෙන්න මෙයා මේ පැත්තෙන් තමයි ආලෝකේ වැටෙන්නේ දරුවා. මොකක් හරි මේ මොහො මෙහෙන් මොකක් හරි එක පැත්තක් උපකල්පනය කරගන්න. ඔයගොල්ලන්ට හුරු පැත්ත ආලෝකේ කොහෙන් වටනක් කමක් නැහැ. හුරු පැත්තක් උපකල්පනය කරන් එළියන්තුල නිවැරදි ආකාරයෙන් සියුම ද්‍රව්‍ය මත යෙදීම තමයි ප්‍රධාන වෙන්නේ. හරි. එතකොට මේ පැත්තෙන් ආලෝක වැටෙනවා නම් මේ උඩ පෘෂ්ඨය හොඳටම ආලෝකමත් වෙනවා. මේ පෘෂ්ඨය හොඳටම අඳුරුයි. අයි මෙහෙන්නේ ආලෝක වැටෙන්නේ. මේ පෘෂ්ඨය උඩ පෘෂ්ඨයට වඩා යම් තරමක් අඳුරුයි. එහෙම නැත්නම් ටිකක් මැද වර්ණයක තියෙන මේ පෘෂ්ඨයේ අඳුරු වර්ණේ තියෙන්නේ. වර්ණ පරයාලෝකණ යනුව ළඟ හරිය ඉතත් හදට පේනවා ඈතට යන්න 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 වර්ණය ලා වෙනවා. ඈත කඳු හුඟක් ලා වර්ණයේ තියෙන ළඟ තියෙන දේවල් ගස් කොළන් උඩට ඩීටේල් සහිතව හොඳට විස්තරාත්මකව අපි පේනවා නේ. කොළවල තියෙන රේඛා ධාරපව ඈත ගස් වල ඈත කඳක ගහක කොළයක්වත් අපිට පේන්නේ නැහැ. කොළ බංච් එකක්, ඒ කියන්නේ කොළ රංචුවක්, ඒ කියන්නේ කොළ ගොන්නක් විදිහට තමයි අපිට පේන්නේ. ඒක අනුව මෙන්න මේ ඈතට යන්න යන වර්ණය ලා වීම අපි යොදන්න ඕන. එතකොට මේ ක්‍රම කීපයක් තියෙනවා ලා පාටෙන් තද පාටට එන එක. මෙතෙන්දී මේ මම පොඩ්ඩක් මෙන්න මේ උපක්‍රමයක් මම යොදාගෙන බලන්න. මෙතන තමයි ඈහැට ළඟම ධාරය. ඒක ටිකක් අදට මට පාට කරන්න පුළුවන්. එතකොට මීට වඩා ලා පාටින් අනිත් වර්ණ ටික යොදා ගැනීමක් කරන්න පුළුවන්. නේද? එහෙමත් පුළුවන්. මෙතෙන්දී මේ උපක්‍රමයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ පැස්ටල් එකේ පැත්ත භාවිතා කරලා පැස්ටල් එකේ පැත්ත අපි භාවිතා කරලා අපි අඳින්න යොදා ගන්න. පැස්ටල් එකේ පැත්ත පාවිච්චි කරන්න. මෙන්න මෙහෙම පැස්ටල් එකේ පැත්ත යොදාගෙන අපි මෙහෙම වර්ණ කරනවා. මේ පැත්ත කොහොමද අඳුරු පැත්ත? අඳුරු පැත්තේදී මෙන්න මේ ආකාරයෙන් අපි වර්ණ කරනවා. ඊට වඩා මෙතන ලා වර්ණයක් එන්න ඕන. නමුත් මේ පැත්තම අඳුරුයි හැබැයි. හොඳයි. ඊට පස්සේ දෙවෙනුවට අපිට තියෙන මෙන්න මේ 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 පෘෂ්ඨය. මේ පෘෂ්ඨය මේ මෙන්න මේකෙන් මේක වෙන් කරගන්න. අපි මෙන්න මෙහෙම. උගක්ම තදට මේ පැස්ටල් එක අතුරන්න එපා. මෙන්න මේ ගානේ මුලින්ම මේ පැත්ත නොම එන්නේ. මේ පැත්තට සුදු පාටට අන්තිම කොන පොඩ්ඩක් ඉතින තිබ්බත් කමක් නැහැ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ හරි ටිකක් වර්ණේ චුට්ටක් විතර තද කරමු. චුට්ටක් විතර මුගත තද කරන්න එපා. මේ මේකේ තියෙන වර්ණයත් එක්ක ගලප ගලප වුණි ඔයගොල්ලෝ පැස්ටල් එක ටිකක් තදට අතුල්ලන්න කොයි තරම්ද කියන එක බලන්න ඕන. ඒක නะ කල්පනාකාරී වෙන මේ පැත්තට පොඩ්ඩක් මෙහෙම මෙහෙම වර්ණය ඇතුළු වට කමක් නැහැ. මෙබන් අසන ෂේඩින් එකක් හම්බෙනවා. ඊට පස්සේ හොඳටම ළඟ මෙන්න මේ කොටස මෙන්න මේ පැත්තට අඳුරු පැත්තත් මෙහෙ නිසා මෙන්න මේ පැත්තෙන් මෙන්න මෙහෙම මෙහෙම චුට්ටක් විතර මෙහාට යන්න එන්න ගාවෙන්න ඕන. මේ පැත්ත උරුම සුදු පාටට හුඟක් මේ ටික තියෙන එරියක් කමක් නැහැ. ඒතකොට මෙන්න මෙතන ටිකක් හොඳට මතු කරලා ගන්න ඕන. මෙතන මෙතන. මේ හරි. හොඳේ. මේ විදිහට ඊට පස්සේ මෙන්න මේකේ මෙන්න මේ ආකාරයෙන් රේඛාව පොඩ්ඩක් යොදාගෙන අපිට පුළුවන් මේ පැකින් එක ඇඳ ගන්න. මේ ලානිල් පාට පොඩ්ඩක් අරගෙන නිකන් පොඩ්ඩක් මේ අර පොඩ ලකුණු දෙකක් ලබා ගැනීම උපක්‍රමයක් විදිහට මේ චුට්ටක් යන්තම් මෙහෙම පොඩ්ඩක් මේ අතරට යන්තමට මෙහෙම අතුල්ලර දාන්න පොඩ්ඩක් ගන්නවා පොඩ්ඩක් මේ පැත්ත අරගෙන මේ ආකාරයෙන් ඊට පස්සේ අපිට පුළුවන් ටිකක් හද නිලක් අරගෙන මෙන්න මෙතන චුට්ටක් විතර යාන්තම් හැබැයි බොහොම ලාවට ගන්න මොකක් හද නම් ගන්න ඕන ඔය ආකාරයෙන් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්.
මේ ආකාරයෙන් නා මෙන්න මෙහෙම හරි ඊට පස්සේ ලෑල්ලදී ලෑල්ල පාට කිරීමේ වර්ණ කිරීමේ දේවල් එක්ක මේ මෙතන අපි මේ ඉතින් දැන් ලෑල්ල මෙන්න මේ විදිහට නම් තියෙන්නේ නේද අපිට මෙන්න මෙහෙම මෙහෙම මේ ලෑල්ල වර්ණ කරන්න පුළුවන් මේ හරියට ක්‍රීම් පාට ගෑවා මෙන්න මේ ආකාරයෙන් ඊට පස්සේ මෙතෙන්ට ලා දුඹුරු අපි වර්ණය අරගෙන හරියට මේ මේ මෙහෙම කැපිර යන විදියට මෙන්න මෙහෙම වර්ණ කරන්න අපිට ගන්න පුළුවන් මේ ආකාරයෙන් ඔය ආකාරයෙන් ඊට පස්සේ තද දුඹුරු අපිට භාවිතා කරන්න පුළුවන් විශේෂයෙන් මේ මේ ඇහැට ළඟ ටිකේ මේ හරියන ලෑල්ල මේ එක ඈත මේ ටික ඈත මේ හරිය ළඟයි නේද මේ හරිය ළඟයි ලෑල්ල මේ හරිය ළඟයි එතකොට අපිට තද දුඹුරු මෙන්න මේ ආකාරයෙන් තද දුඹුරු අපිට පොඩ්ඩක් මේ ලෑල්ල මේ හරියට වෙන්න ඊට පස්සේ මෙහින් ආලෝකිනවා නම් මේ පැත්තට සෙව නැද්ද ඒ ටික හොඳට වැටෙන්න අපිට ටග්ගාර මෙන්න මේ ටික මෙන්න මෙහින් පාට ගන්න පුළුවන් කම තියෙනවා නිල් පාට සෙව නැද්ද දක්වන්න මේක උන පොඩ හරු ගත්තා තමයි නෑ උඩට හුරු විදිහට ඒ නිදහස තියෙන එහෙම තහනම් නෑනේ තහනම් නෑ එහෙම අඩුල උනත් පාවිච්චි කරන් තහනම් නෑ නමුත් වඩා හොඳ ෆ්‍රී හෑන්ඩ් අඳිනවා නම් බැරිම නම් ඒ හරියට ලස්සන්ට එන්නේ නැත්නම් ඒක හරි පාවිච්චි කරලා ලකුණු ගන්න තහනම් නෑ හැබැයි විභාගෙත් නමුත් අපි කියන්නේ නෑ ඉතින් අර ඒක එහෙම කරන්න කියලා අන්න ඔය විදිහට පසුබිම යෙදීමේදී ඉදිරිබිම මතු කර ගැනීම සඳහා පමණයි යොදන් මේ ලා වර්ණයක තද වර්ණය කියන සංකල්පය අපි යොදා ගන්නවා මෙන්න මෙතනදී නිල් පාට හෝ ඕනෑම පාටක් ඔබ අමත පාටක් යොදා ගන්න මේ විදිහට ඕන හරෝගණ ඉවරලා නේ මෙන්න මේ ආකාරයෙන් නේ මේ මෙතනත් දැන් ලාවර්ණයේ තියෙන මෙතන තද පැත්ත උනන්නේ මේ හරි ලාවර්ණ නිසා අපිට මේ වර්ණෙම මතු කර හැකි මෙන්න නෑ මෙන්න මේ ආකාරයෙන් අපිට වර්ණ කරන්න පුළුවන්කම තියෙනවා ඔන්න ඔහොම අනිවාර්යෙන්ම ගොඩක් මේ තද වර්ණිත් ලා පාට වගේ හිටින්න මෙහෙම වර්ණ කළ හැකි ඕනනම් මේක පොඩ්ඩක් තව ටිකක් විචිත්‍රවත් වෙන්න මේ දම් පාටත් චුට්ටක් අතරින් පතර පොඩ්ඩක් ගෑවට කමක් නැහැ අතරින් පතරටම මෙන්න මෙහෙම ඔන්න බලන්න උඩන්ට රේඛාව ගහලා වෙන් කරන්න අවශ්‍ය නැති හොඳ පෙට්ටියක් මේක ලැබෙනවා මේ විදිහටනේ මේ මතු කිලින් තව කළ යුතු නම් මෙන්න මෙහෙම පොඩ්ඩක් බලලේ මතු කිලින් කළ යුතු තැන් වල පොඩ්ඩක් කරාට කමක් නැහැ මේ හරියට ඕන චුට්ටක් විතර මතු වෙන්නේ නැත්නම් ලා දුඹුරු පාට පොඩ්ඩක් විතර නිකන් යාන්තමට ගාලා දාන්න. එතකොට මේ හරිය මතු වෙලා එනවා. මේ බලන්න. ඔබට මෙහෙම ලැබෙන. හරි අපි බලමු නිකන්. ඉතින් මම අපේ ටික අන්තිම. මෙන්න මෙහෙම පෙට්ටිය. ඔබට මෙන්න මෙහෙම පෙට්ටියක් නේ. අපි ඊළඟ එක මෙන්න මෙහෙම පෙට්ටියක් ඔබට ලැබෙනවා. ඔහොම ඔන්න ඒ වගේ රේඛාව යොදලා ඔන්න මේක පැකින් එකක් ඔහොම තියෙනවා කියලා හිතන්න කොහොමද මෙන්න මේ වගේ පෙට්ටියක් අපි පාට ගන්න කොහොමද කියලා අපි බලමු මේ පැත්තෙන් ආලෝකය වැටෙන්නේ එතකොට මේ පෘෂ්ඨේ හොඳටම ආලෝකමත් මේක ටිකක් මධ්‍යම අඳුරු පෘෂ්ඨය මේ පැත්ත ආලෝකමත් මේ පැත්ත ටිකක් අඳුරු ආලෝක වැටෙන හැටි අඳුරු ඒතර පර්යායවෙදී මේ පෘෂ්ඨයම සම්පූර්ණයෙන්ම එක මට්ටමක තියෙන්නේ ඒ කියන්නේ ඈතට මේ වගේ ගිහිල්ලා එහෙම කතන්දරයක් නැහැ මෙතනින් තමයි ඈතට යන්නේ මේ පිටිපස්සේ මේ කියන්නේ තියෙන එතකොට ඕනනම් අපිට පියන යාන්ත ඊට හොඳටම ආලෝක වැටෙනවා නේ අන්තම් මේ මුල ටිකේ චුට්ටක් වර්ණයේ ගැහැවට කමක් නැහැ ඊට පස්සේ අපි මේ පැත්ත ගමු මේ මේ පෘෂ්ඨයට වරා මේ පෘෂ්ඨය අඳුරු යම් තරමක් හෝ අඳුරු ඔන්න ඒ න්‍යාය ධර්මය අනුව ඒ දැන්ම අනුව අපි මේ වැඩ කරන්නේ මෙන්න මෙහෙම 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 මේ පැත්තට මේ පැස්ටල් එක මෙහෙම මෙහෙම අරන් අහම ඇති මේ හරියේ ලායි ඊට පස්සේ මෙන්න මේක මෙහෙම ටක් ගාලා මතු කරමු අපි මේ බලන්න මෙන්න මේ ආකාරයෙන් පැස්ටල් එක අනිත් පැත්තට මේ අර රේඛා වගේ හිටින් නැති වෙන ෂේඩින් එක ලස්සට හිටින්න එහෙම දාගත්තට කමක් නැහැ මෙන්න මෙහෙ ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙහෙම ඔන්න ඔය ආකාරයෙන් වර්ණය යොදා ගන්න මේ පාට කොටක් වෙලාලා ඉන්න කමන්නේ ඔන්න විදියට මෙන්න මේ ආකාරයෙන් මේ පැත්ත තමයි මේ ආකාරයෙන් මේ ටික පාට කරගන්න සෙවනැල්ල වැටෙන්නේ මෙන්න මේ ආකාරයෙන් මේ පැත්තට මම සෙවනැල්ල විතරක් ලකුණු කරන්න කාර්ය ගත වෙන නිසා සෙවනැල්ල මේ විදියට මේ වෙන්නේ මෙන්න මේ විදියටම පසුබිම මතු කරා ඊට පස්සේ උගලන්ට අපිට මුණ ගැහෙන්නේ ලෑල්ල ඔන්න ලෑල්ල මෙහෙමයි අඳින්නේ ඔය විදියට මේ විදියට ලෑල්ල අපිට ඇඳලා පාට කරන්න පුළුවන් ලෑල්ල ඇඳලා පාට කරන විදිහ අපි බලා ගන්න
මොන විදිහට ලෑල්ල අපි අඳිනකොට ලෑල්ල සඳහා මෙන්න මේ වර්ණ තුන අපි භාවිත කරන්න මේ වර්ණ තුනනේ ක්‍රීම් පාට මෙන්න මේ වර්ණ තුන අපිට පාවිච්චි කරන්න බෑ yellow කරුට ඕන අතරින් පතර පොඩක් පාවිච්චි කරන්න බෑ තද නිදා පොඩක් අර තද තැන් පොඩක් යොදා ගන්න අපි පාවිච්චි කරාට කමක් නැහැ මෙන්න මේ විදිහට මේ පැත්තෙන් ආලෝකය වැටෙන මෙහෙන් ඒක නිසා අපි මෙන්න මේ ආකාරයෙන් මෙන්න මෙහෙන් පාට කරනවා ඈතර යන්නේ නැන වර්ණේ ලාවේ නෑල ඈත මෙහෙන් මේ ආකාරය මේ ටික සම්පූර්ණයෙන් මේ පුෂ්ඨය මෙන්න මේ විදිහට අපිට වර්ණ කරන්න පුළුවන් ඊට පස්සේ අපි ලා දුඹුල් ගන්නවා ලා දුඹුල් වර්ගන අපි මෙන්න මේ ආකාරයෙන් මෙහෙම වර්ණ කරන මේ මේ පැත්තට බර වෙනවා ඈතර යන්නේ නැන ලා වෙනවා මේ කලර් එක ඒකත් උඹ කියන්නේ හරියට යන්නේ ලා වීමත් උඹ තියා ගන්න ඕන මේ පුෂ්ඨය මේ ලා දුඹුල් පාට තදටම මට ගන්න පුළුවන් මේ ටික මේ දක්වා මෙන්න මේ දක්වා පොඩ්ඩක් මේ ටික අකෝලා ඇයි මේ පැත්තේ නාලෝක වැටෙන්නේ ඊට පස්සේ තද දුඹුරු මෙන්න මෙතන උගුණ දරුවනේ වර්ණ කරනකොට අනිවාර්යයෙන්ම මොකක් හෝ කඩදාසියක් මෙහෙම තියාගෙන වර්ණ කිරීම වඩා හොඳයි මේක උඩා කොටසක් නිසා නැත්නම් මේ වර්ණේ අපේ ගෑවිලා මෙහෙ එනවා කඩදාසියක් මෙහෙම තියාගෙන මතක තියාගන්න ඒක බොහොම ප්‍රධාන කාරණාවක් මොකක් ළමයි සලකන්නේ නැති ඒ නිසාම චිත්‍රයේ ගැත වෙලා ලකුණු 8ක් විතර අහිමි වෙනවා 30න් 8ක් නේ 7ක් 8ක් අහිමි වෙනවයි කියන අපරාධයක් සමස්තයෙන්ම ඔන්න මම තද පාට කොහමද මම මෙතෙන්ට අතරේ තද පාට මට දාන්න වෙනවා මොකද මේ හරියට මුල නිසා ඔන්න මේ දක්වා මම තද පාට යොදනවා ආපහු මම ඊට මෙහා ගියපු ලා පාටින් යනකම් මම නික මිශ්‍ර කර ගන්නවා එක පාටම ඒ පුෂ්ඨ දෙක නැත්තම් වෙන් වෙලා වගේ පේන්නේ ඕන මේ පාටත් නැවතත් තරම් මම පොඩ්ඩක් මෙහෙම යොදා ගන්න මේ බලන්න ඔන්න දැන් ලෑල්ල දැන් මෙන්න මේ ටික මතු වෙනවා අඩුයිනේ මේ තද නිල් පාට අරගෙන මම මෙන්න මෙතන පොඩ්ඩක් ලා පාට සහ තද පාට කියන එක මෙතෙන්දි භාවිතා වෙනවා මෙන්න මේ විදිහට මෙතන තද නිල්ම දාන්න පුළුවන් මෙන්න මේ ටික ඔන්න මෙන්න මේ දක්වා පාර කරාම මෙහි යට පාර කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඔන්න ඔහොම මෙන්න මේ විදිහටනේ අපිට පසුබිම නේද ද්‍රව්‍ය ටික මේකට ඇඳෙනවා ඒ ටික ඔගොල්ලෝ පස්සේ ගලපා ගන්න අනු මෙන් දැන් මේක සම්බන්ධ වෙන්නේ එහෙම තියෙනවා කියලා මේ ටික ලා නිල කියන්නේ මේ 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 වර්ණය බොහොම ලාවට මං ගෑවේ මේ ටික අන්න ඒක පසුබිම දැන් මෙතෙන්දී අපිට ඒක බලාපොරොත්තු වෙන්න පොඩි මතු කිරීමකින් ඔන්න ඔහොම මේක කරන්න පුළුවන්. මේ දක්වා. ඒතර මේ ටික මතු වෙනවා මේ ලා වර්ණයක තද වර්ණය කියන සංකල්පේ මත මේක මේ වෙනවා. අපිට පුළුවන් මෙන්න මෙතන උනත් මේ පෙට්ටියේ උනත් මේ පෙට්ටියේ මේ මේ ටික එහෙම මතු වෙන්නේ නැත්නම් මෙන්න මේ හැඩය මෙන්න මෙහෙම පොඩ්ඩක් මේක කරන්න පුළුවන් මෙතන රේඛාවක් උනත් අපිට මෙන්න මේ මෙහෙම සීරී මතුනේ යොදා ගත හැකි. මෙතන උනත් එහෙම. අහන්න. මතු වෙන තැන් දෙක තුන මෙන්න මේ ආකාරයෙන් මෙහෙම මෙන්න මේ විදිහට මතු කර හැකියි. මේ බලන්න. මෙන්න මෙහෙම මෙහෙම නේ. හොඳයි. ඔබට ඝනකාභ හැඩේ. ඝනකාභ හැඩේ ඔබට විභාගය සඳහා අවශ්‍ය වෙන සියරුම දේ මෙතන බොහෝ දේ. මෙතන අපි උගන්ලා තියෙන පර්යාවලෝකණය ගැන ද්විලක්ෂ, ඒකලක්ෂ නේ. මේක සහ මේක එක ලක්ෂ විදිහට ඇවිත් තියෙන මේක දිවි ලක්ෂ පරයාලෝකණ විදිහට ඇවිත් තියෙන මේක අඩු වැඩි වශයෙන් යහම හැදී හැකි ඒ ඔගලෝ ඒක පුරුදු පුහුණු වෙන්න ඕන මේ විදිහට මේ ඝනකාභ හැඩය අපිට නිර්මාණය කරගත හැකි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාන්න. බෙල් අයිකන් නොටිෆිකේෂන් ඔන් කරගෙන ඉන්න. මම ගොඩක් වීඩියෝස් ඩිසයින් සහ වෙනත් වීඩියෝ ගොඩක් හදලායි තියෙන්නේ. ඉදිරියේදී අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඕගොල්ලොත් මේ වගේ හොඳ නිර්මාණයක් කරන්න උත්සාහ කරන්න. ඔබ හැමතෙම සුබ දවසක්. ආයුබෝවන්.